ආයිබෝවන් ඔයාලා හැම කෙනෙක්වම මගේ තේජා මහාරච්චි YouTube channel එකට බොහොමත්ම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට මේ පෙන්වන්න හදන්නේ නාන් රොටියක් පහසුවෙන්ම හදාගන්න විදිය. ඉතින් මේක අපිට නාන් කිව්වහම බටර් නාන්, ඊට පස්සේ garlic butter නාන්, ඒ වගේම plain නාන්, ඒ ඔක්කොම රොටි මේ එකම ඩෝ එකකින් හදාගන්න පුළුවන්. ඉතින් හරිම පහසුවෙන් ලේසියෙන් රසවත්ව හදාගන්න පුළුවන්. අපි බලමු කොහොමද මේක හදන්නේ, මොනවද මේකට අවශ්‍ය වෙන්නේ කියන එක. ඉතින් මගේ channel එක තාම subscribe කරලා නැති කෙනෙක් නම් subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න. එතකොට මේ වගේ videos ඔයාලට ඉස්සරහට බලා ගන්න පුළුවන් වේවි. මේ සඳහා මම අරගෙන තියෙනවා පාන් පිටි කිලෝ 1ක්. ඊට පස්සේ මේ තියෙන සීනි තේ හැඳි 4ක්, මුදවපු කිරි කප් 1ක්, ඊට පස්සේ olive oil කප් 3න් එකක්, ඒ කියන්නේ මේස හැඳි 8ක්, ඊට පස්සේ baking powder තේ හැඳි 4යි, ආප සෝඩා ඒ කියන්නේ බේකින් සෝඩා තේ හැඳි 1යි, වතුර අරගෙන තියෙනවා කප් 2ක්, මද උණුසුම් වතුර වලින් අරගන්න. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා ලුණු තේ හැඳි 3ක් අරගන්න. අපි මුලින්ම ලුණු ටික මේ විදිහට දාගන්නවා, සීනි ටික එකතු කරගන්නවා, ඊට පස්සේ බේකින් පවුඩර් බේකින් සෝඩා ඒ ඔක්කොම එකතු කරලා අපි පොඩ්ඩක් මේක කවලම් කරගන්න ඕනේ ඔක්කොම ඇනෙන විදිහට. ඊට පස්සේ මම මේකට එකතු කරගන්න ඔලිව් ඔයිල් කප් 3න් එක, ඒ කියන්නේ මේස හැඳි 8. මේ වෙලාවට ඔලිව් ඔයිල් නැත්තම් ඔයාලා ගෙදර තියෙන පොල් තෙල් හරි නැත්තම් සන්ෆ්ලවර් හරි වෙජිටබල් ඔයිල් හරි ඕන එකක් අපිට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මීකිරි කෝප්පේ එකතු කරගන්නවා. ඉතින් මීකිරි නැත්තම් ගෙදර ඔයාලට පුළුවන් යෝගට් වගේ දෙයක් එකතු කරගන්න. ඉතින් ඇත්තටම තියෙන දේවල් පාවිච්චි කරලා හදන්න. ඒ කියන්නේ මීකිරිම නැහැ කියලා ඒක හදන්න නැතුව ඉන්න එපා. හදලා බලන්න මේ කොහොමද කියන එක. ඊට පස්සේ අපි මද උණුසුම් වතුර කෝප්ප 2 ටිකෙන් ටික එකතු කරගන්නවා. වතුර වැඩි කරගන්න එපා. සමහරවිට වතුර වැඩි කියලා තේරුණොත් ඒ ප්‍රමාණයෙන් අතර කරගන්න. මොකද මටත් වතුර චුට්ටක් ඉතුරුනා. සාමාන්‍ය මේස හැඳි දෙකක ප්‍රමාණයක් වගේ මගේ ඉතුරුනා මේ කෝප්ප දෙකෙන්. ඒක නිසා වතුර පොඩ දාන ගමන් ඩෝ එක අනා ගන්න. ඩෝ එක මේ විදිහට ඇනෙනකොට ඔයාලට පේනවා ඇති අතේ ඇනෙනවා චුට්ටක්. ඒ වුණාට මේක හොඳට අපි මේ දිගට අනාගෙන යනකොට ඒක ඊට පස්සේ අපේ අතේ ඇනෙන්නේ නැති ප්‍රමාණයට ඩෝ එකක් විදිහට හැදෙනවා. දැන් ඔයාලට පේනවා ඇති අපි සාමාන්‍යයෙන් ටිකක් වෙලා විනාඩි 5ක් 10ක් වගේ අනනකොට මේක අපිට අතේ ඇනෙන්නේ නැති ප්‍රමාණයට මේ වගේ ඩෝ එකක් හැදෙනවා. අන්න ඒ ප්‍රමාණය වෙනකම් පොඩ්ඩක් ඒක හොඳට නීට් කරගන්න ඕනේ මේ විදිහට භාජනයක තියලා. හරි, දැන් අපි ඩෝ එක අනාගෙන ඉවරයි. දැන් අපි මේක පොඩි වෙලාවක් තියන්න ඕනේ මේක රෙස්ට් එකේ. ඉතින් ඒකට කලින් මම මේ විදිහට ඔලිව් ඔයිල් වලින් ටිකක් මේක වටේට වක් කරලා ඒක චුට්ටක් අත ගාලා තියෙන. ඉතින් ඔයාලට ඔලිව් ඔයිල් නැත්නම් ඔයාලා ගෙදර තියෙන ඔයිල් එකක් පාවිච්චි කරලා මේක මේ විදිහට වටේ පොඩ්ඩක් ඔයිල් වලින් කවර් කරලා මේක වහලා තියන්න. මම අර පෙන්නේ මගේ වතුර වලින් මෙන්න මේ ප්‍රමාණයක් ඉතුරු වුණා වතුර. ඒක නිසා වතුර ටිකින් ටික දාන ගමන් අනා ගන්න ඕනේ. ඒක පැය දෙකක් රෙස්ට් එකේ තියෙන අතර මම මේ විදිහට බටර් චිකන් එකක් හැදුවා. බටර් නාන් එක කන්න ඇත්තටම බටර් චිකන් එක ගොඩක් රසවත්. ඉතින් බටර් චිකන් එක හදන හැටි මම ඔයාලට පස්සේ වෙලාවක් කියලා දෙන්නම්. ඒ අතර මම මේ විදිහට ලෑස්ති කරගත්ත garlic butter paste එක මේ විදිහට බටර් නාන් එකේ ගන්න අවශ්‍ය වෙන paste එක. ඉතින් මේ තියෙන ග්‍රේට් කරලා ගත්ත සුදු ලුණුයි කරපිංචකොළ තමයි මම මේ පොඩියට කට් කරලා තියෙන්නේ. මොකද මංගාව කොත්තමල්ලි කොළ වගේ දේවල් තිබුණ නැහැ. ඉතින් ඒක නිසා මම මේ බටර් එක මික්ස් කරගන්නවා සුදු ලුණුයි කරපිංච කොළයි. ඒ තුන හොඳට මික්ස් කරලා මම පැත්තකින් තියා ගන්නවා. ඊට පස්සේ බටර් ටිකක් වෙනම පැත්තකින් තියාගන්න නාන් එක උඩ ගන්න. දැන් මේ තියෙන පැය දෙකකට පස්සේ මගේ අනාගත නාන් රොටි එකේ ඩෝ එක. ඉතින් මේක පැය දෙකක්ම නෙමෙයි. ඔයාලට පැය දෙකක් තුනක් ඔයාලට ඒ ප්‍රමාණය තියාගන්න පුළුවන්. ඔයාලට දැන් පේනවා ඇති මේක අර අතේ ඇනෙන්නේ නැති හොඳ මෘදු ගතියට ආපු ඩෝ එකක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ ප්‍රමාණයේදී අපි මේක අරගෙන පාන් පිටි ටිකක් ඉහගෙන මොකක් හරි මතු පිටකට මේක සමාන කෑලි වලට කඩාගෙන මේක දිග ඇද ගන්න ඕනේ. ඉතින් අපේ ගෙදර ටිකක් ප්‍රමාණයෙන් වැඩි නිසා පබාලම 5 දෙනයි. ඊට පස්සේ අපි කට්ටිය ඉන්නවා. ඊට වඩා මේ වගේ කෑම වුණාම පොඩි අය උනත් කන්න ආසයි. ඒක නිසා මම මෙතන කිලෝ එකක් අරගෙන තියෙන්නේ පාන් පිටි. ඔයාලා ගෙදර එච්චර එහෙම ප්‍රමාණයක් නැති ගෙදරක නම් ඉතින් මෙච්චර ගන්න එපා. පාන් පිටි ග්‍රෑම් 750ක් නැත්නම් 500ක් 250ක් ආකාරයට අර මම දීපු රෙසිපි එක
ඒ ප්‍රමාණ වලට හදාගෙන ගන්න. මොකද නිකන් නාසි කරන්න කෑම හදන්න ඕනේ. මොකද මේ ප්‍රමාණය අපේ ගෙදරට වැඩි නැහැ ඇති වුණා. ඉතින් ඒක නිසායි මම මෙච්චර ගත්තේ. ඔයාලට අවශ්‍ය ප්‍රමාණ වලින් විතරක් අරගන්න. ඊට පස්සේ අපි මේ විදියට මේක සමාන කොටස් වලට කපා ගන්නවා. මොකද මේ නාන් රොටි එකක් කියන්නේ කෑවහම ඇත්තටම සෑහෙන බඩ පිරෙනවා. ඉතින් ඒක නිසා අවශ්‍ය ප්‍රමාණයට විතරක් හදන්න ගෙදරට. මේක අපි සාමාන්‍ය නාන් රොටිය අර පොල් රොටි හදන වගේ රවුමට නෙමෙයි. මේක නිකන් අර මෙන්න මේ ෂේප් එකට තමයි දිග අර ගන්න ඕනේ. ඉතින් නාන් රොටි හදනකොට ඒ සඳහා වෙනම තැටි තියනවා භාවිතා කරන. ඉතින් අපේ ගෙදර එහෙම නාන් රොටි හදන්න විශේෂ තැටියක් නැහැ. මම ඒක නිසා අපේ ගෙදර පාවිච්චි කරන සෝස් පෑන් එකම මේ විදිහට අරගෙන ඒකේ අපි හොඳට යටපැත්ත වතුර ගාලා මේ නාන් රොටි එකේ ඒකේ අලව ගන්න ඕනේ. එතකොට ඒකේ යටපැත්ත වගේම නාන් රොටි එකේ අපි අලවන පැත්තත් වතුර ගාලා මේකේ හොඳට අලව ගන්න ඕනේ. ඉතින් ඔයාලට වඩා හොඳයි ටිකක් පරණ වෙච්ච මේ වගේ සෝස් පෑන් එකක් තියෙනවා නම් ඒකේ තියලා මේක අලව ගන්න. මම දැන් ඔයාලට පෙන්වන්න ඕන නිසා මේ සෝස් පෑන් එකේ තියලා මේක කරනවා. මම ඇත්තටම ඊට පස්සේ රොටි ටික හැදුවේ මේ සෝස් පෑන් එක වගේම මගේ තව සෝස් පෑන් එකක් තියෙනවා ඊට පොඩ්ඩක් පරණ. ඒකේ යටපැත්තේ මම මේක හොඳට අලවලා මේ විදියට ගෑස් එකට අල්ලලා ඒ රොටියේ උඩ පැත්ත හොඳට පුච්ච ගන්න ඕනේ. එතකොට අපිට පේනවා ඒක හොඳට අර පිපිලා උඩ ලස්සනට දුඹුරු පාට වෙලා පිච්චිලා එනවා. එතකොට ඒක තමයි අපි නාන් රොටිය උඩ පැත්තට පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මේ අලවලා තියෙන පැත්ත නැවත අපි ගලවලා සෝස් පෑන් එකේ ඇතුළ පැත්තේ තියලා රත් කරගන්න ඕනේ. ඉතින් මේකට සෝස් පෑන් දෙකක් පාවිච්චි කරනවා නම් අලුත් එකක් හරි පරණ එකක් හරි දෙකම අපිට යූස් කරන්න පුළුවන් නම් ඇත්තටම ඔයාලට මේක ලේසියෙන්ම කරගන්න පුළුවන්. පරණ එකේ යට පැත්තේ මේ විදිහට වතුර ගාලා අලවලා පුච්චන ගමන් අනිත් එක අනිත් සෝස් පෑන් එක ඇතුලේ තියලා අනිත් පැත්ත පුච්ච ගන්න. දැන් ඔයාලට පේනවා ඇති මේක කොහොමද පිච්චෙන්නේ කියලා. ඉතින් හදිස්සිය හරි මේක වතුර ওই විදිහට පුච්චනකොට පැත්තක් ගැලවෙනවා වගේ නම් ආයි වතුර චුට්ටක් ගාලා ඒක හොඳට අලව ගන්න මේ පැත්ත. ඊට පස්සේ මේ විදිහට පිච්චුණු පැත්ත තියේදී අර අනිත් පැත්ත යට පැත්තට ওই විදිහට අරගෙන සෝස් පෑන් එකේ දාලා ඒ පැත්තත් අපි හොඳට පුච්ච ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ උඩ කරවුණු පැත්තේ අපිට අවශ්‍ය නම් බටර් නාන් හරි ගාලික් බටර් නාන් හරි නම් මේ තියෙන ගාලික් බටර් නාන්. එතකොට අපි ගාලික් පේස්ට් එක මේ විදිහට මේකේ ඇප්ලයි කරනවා. ඊට පස්සේ ඔයාලට ගාලික් වලට කැමති නැති කෙනෙක් නම් බටර් ටිකක් අරගෙන මේකේ හොඳට උඩ ගන්න. එතකොට ඔයාලට පේන මේක ලස්සනට අර රන්වන් පැහැයට ලස්සනට හැරිලා එනවා. ඉතින් බටර් වලටත් වැඩිය කැමති නැති කෙනෙක් නම් ඔයාලට නිකම්ම ප්ලේන් නාන් හදා ගන්න පුළුවන්. ওই විදිහට රත් කරගත්තාම මේ තියෙන එකත් එක්ක කන්න හදපු බටර් චිකන් කරි එක. අද වෙනකොට නාන් රොටි කියන්නේ වෙළඳපොලේ ඉහළ මිල ගණන් යටතේ විකිනෙන කෑමක්. ඉතින් ඒක නිසා මේ වගේ ඔයාලට පහසුවෙන්ම ගෙදර ලාභදායී විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් ගෙදර හදලා බලලා අපිටත් කියන්න කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකන් රැඳී හිටපු ඔයාලා හැමෝටම බොහොමත්ම ස්තුතියි. සුබ දවසක් වේවා.